Hi friends, I bond kila pili gana old tech single YouTube channel lega ta. Adha api repair karani anne. Me phone charger ega. Me charger e charge venni na hai. E charger e blog eka thamai avula thiyenne. Api balamu. Mokada vela thiyenne kiyala. මොකද මේ වගේ charges අපි try එකක් දාන්න ඕනේ හදන්න පුළුවන් නම් හදලා ගන්න ඕනේ මොකද දැන් charges උත් වෙන ගණන්නේ Bell matam apita penawa. Me balanna. Me capacitor idimila tiyenne me. Hari. Mena metana me cap ekak. Idimila me. Ena. He. Meket prashnayak tiyena. Api me thuna maru karala. Diode එක reading එක බලලා බලමුකෝ දැන් මේකට හරියන අපි capacitor ටික හොයා ගන්න ඕනේ දාසියයි 472ක් දාසිය 472 දෙක මේක 410 මේක තියෙන්නේ 404.1 ගැටලුවන්නේ මේකත් පාවිච්චි කර ගන්න පුළුවන් මේ capacitor short පෙන්වන්න ඕනේ නැ මේ වගේ ඉදිමිලා පුපුරලා leak කරලා තිබ්බොත් මාරු කරලා දාන්න ඒ plus minus මේ දෙන්න plus එකයි මේ පැත්තේ minus එකයි මේක හරියට තිබිච්ච විදියටම මේ error mark එක දාලා තියෙන්නේ ඒ විදියට මේක fix කරන්න ඕනේ
අපි මේවා චේන්ජ් කරලා බලමු. පොඩි ට්‍රයි එකක් කරන්න අපි. Right. මේ දෙකත් කැප් දෙකත් මාරු කරලා දාලා අපි බලමු. ඊට කලින් මේ ඩයෝඩ් එකේ රීඩින් එක පොඩ්ඩක් බලමු පිච්චිලාද කියලා. පොද ඩයෝඩ් එක පැත්තක් ගලවන රීඩින් එක බැලුවම අපිට හරියටම රීඩින් එක one side රීඩින් නෑ. Next side. මේ ඩයෝඩ් එක හොඳයි. මේ මේ ඉරි ඉරි ගහලා තියෙනවා තමයි ප්ලස් එක. සෝරි. ඔව්.
මේ ටිකත් බවුත් කරලා බලමු අපි. මොකද මේ කැපැසිටර් එක මෙච්චර ගණන් නැහැ ඔයගොල්ලන් දන්නවනේ. කපන අඬුව නැත කොහෙද දා කපන අඩුව තිබ්බා නමුත් ඒ කොයරි දාලා ඔයා ගන්න විදියන්නේ
මල්ලි ගණන් කමෙන්ට් කරලා තිබ්බා හොට් ගන් එකේ බවුත් එකේ හීට් එක කීයද කියලා එදා චාර්ජ් පින් එක ෆික්ස් කරාදි මේ මම තියන්නේ 480 තමයි ඒක අඩු කරන්නේ නැහැ සෝල්ඩරින් මේ බවුත් එක ගැන බය වෙන්න දෙන්න හොට් ගන් එක වගේ බය වෙන්න දෙන්න ඒක 480 තමයි තියන්න එක ප්‍රශ්නයක් නැහැ හරි අපි දැන් මේක ෆික්ස් කරලා බලමු කැබ් දෙක තව පොඩ්ඩක් පාත් වෙන්න ඕනේ. இப்போ செக் பண்ணி பார்ப்போம் சார்ஜ் ஆகுதானே මේ පොඩි ට්‍රාන්ස්ෆෝමර් එක මේ ගිල්ලක් දාන්න चार्ज नहीं है आप गाल बल चार्ज गाप बल्बे वड़कर चूट ट्रांसफॉर्मर कत्ती अभी अनेक कंपोनेंट चेक कर ला ट्रांसफॉर्मर को दिन ला ट्रांसफॉर्मर ये अभी ता वीडियो की बलमु राइट थैंक यू वेरी मच ता वीडियो बाय बाय